නලින් නිලංක උඹ මේ නිදාගෙන ඉන්න සිංහයෝ අවදි කරගන්න එපා. ඊට පස්සේ කෑවෝ කෑවෝ කියලා කියන්නත් එපා. කනෝ කනෝ කියලා. උඹ පිස්සෙක්. උඹට මම හොඳට අමතනවා. දැන් උඹ ඔය නටන නාඩගම් සේරම මම බලාගෙන ඉන්නේ. හරි. උඹ හිතනවා ඇති මේ උඹට බයේ එහෙම කියලා. හරි. උඹ මොන ගෝතේද්ද? උඹට තියෙන ඉරිසියාව. හරි. උඹ මහා කුහකයෙක්. නිල නොලත් ජනාධිපති ඔය එද්ද තමයි. හරි. අර පිලිපීනේ ඉන්න සුපුන් මහත්තයාගේ වීඩියෝ මිනිස්සු ගොඩක් බලනවා. උඹට ඒක දරා ගන්න බෑ. ඒ කණ්ඩායමේම උඹ ඒ ඔක්කොටම බයිනවා. සුපුන් උතුම් කොරියා ඊට පස්සේ දුක හිතුණද අසංක විජේසිංහ ඉන්නවනේ කණ්ඩායම. ඒ කියන්නේ නුවන් ශ්‍රී සම්පත් රූපසිංහ ඒ කොල්ලන්ගේ වීඩියෝ මිනිස්සු බලනවා. උඹට ඉරිසියයි. හරි. දැන් මොකද්ද උඹලගේ බලාපොරොත්තුව? මේ අපි කණ්ඩායම දැන් උඹ මට උඹ අර මැසේජ් අරා එව්වනේ මේ මුන්ට අහු වෙන්න එපා කියලා මටත් එව්වනේ. හරි. උඹ බැලුවා එක එක අර කතා කරලා අපිව බිඳවන්න, අපිව වෙන් කරන්න. හරිද? දැන් මොකද අර මොකද මේ මොකද අර මම මේ YouTube එකට ඉතින් උඹට තියෙන අමාරුව මොකද්ද? යකෝ මිනිස්සු මගේ වීඩියෝ බලනවා, ඒකට ගාණක් හම්බ වෙනවා. ඒ ගාණ සාක්කුවේ දාගන්න නැතුව මම තව කවුරු හරි එකතු කරගෙන මේ ජාතික ජන බලවේගය වෙනුවෙන් වැඩ කරන්න හදනවා. ඒක මම බැංකු පොතක දාගන්නව නෙමෙයිනේ. තව වැඩි වැඩ කොටසක් කරන්න මම මේ හදන්නේ උත්සාහ කරන්නේ. උඹට දරා ගන්න බෑනේ. හරිද? ඉස්සල්ලා වැඩක් කරගනින්. මොනවා හරි ගහලා ඉන්න බව තමයි අපිට පේන්නේ. මේ උඹ මේ වැඩක් කරගනින්. අපි අවුස්ස ගන්න ලෑස්ති වෙන්න එපා. ඒ වගේ තිරිසන්නුන්ගේ වීඩියෝ බලන්න එපා. උඹලා හරි මං දැක්කා තව තව එවුන් නටනවා. මං මේ නිහඬව ඉන්නේ. තෝත් අමු කුහකෙක්. හොඳට මතක තියාගන්න නලින් නිලංක. පිස්සා.